ඉන්නේ මගේ පරයෝ ටික. ඉන්නේ. පරයෝ හැදෙන්න එපා වුණා කියන්නේ මේ මං එලෙව්වා මෙන්න මෙයයි. මෙන්න මේ දෙන්නයි අර කෙරවල ඉන්න පැටියයි. කොහොම හරි එලවලා මේ වහලට බෑවා. අනිත් ඒවා මේ වල පිටර දාලා ඉන්නේ මෙයත් හිටියා එළියේ. කොහොම හරි වහලේ ඉන්නකොට ගැහුවා බහිරවයා. වහල උඩ ඉද්දි ගැහුවේ මං දැන් පරවි හදන්න අරන් අවුරුදු 6-7ක් වෙනවා කවදාකවත් එහෙම වහල උඩ ඉන්න සතෙක්ට ගහලා නෑ. දහ සැරයක් විතර ගැහුවා. එන දිහා හොයාගන්නත් බෑ. මේ මෙයාට ගැහුවා මෙයාගේ පියාඹු ටික කෙලවිලා ගියා. කොහොම හරි කොහොම පරවි ටික බාගත්තා. අන්තිමට ඉතුරුනේ මෙන්න මෙයා. මැද ඉන්නේ. එයා වැහිලා හිටියේ වැහිලා ඉඳලා බෑවා. බාලා එහා පැත්තේ ගෙදර තව මල්ලි කෙනෙක් ඉන්නවා. එයාගේ පරවියත් එක්ක බැස්සේ. මම වහල උඩ හිටියේ. වහල උඩ ඉන්නකොටත් මේ ඇවිල්ලා ගහලා අරන් ගියානේ ඌව. මාර කේස් එක කියන්නේ එළියට දාන්න විදිහක් නෑ. මෙන්න මේ පැත්තෙන් ආවේ. මෙන්න මේ ගස් ටික ඇතුලේ නෑ මෙතන වහල හිටියේ. එහෙම ගහලා අරන් ගියා. කවදාකවත් දැකලා නෑ මං එහෙම ගහනවා මේ වහල ඉන්න සතෙක් නෑ. උඩ ඉද්දි නම් කොහොමත් ගහනවනේ. දැන් මේ එළියට දාන්න විදිහක් නැතුව ඉන්නේ..